ආයුබෝවන්. අද දවසේදී අපි සාකච්ඡා කරන්නේ ක්‍රියාපද පාඩමේ 9 වෙනි කොටස. ඉතින් සුපුරුදු විදිහටම ඔයාගේ පොත අරගෙන මේ ක්‍රියාපද සියල්ලම වර්තමාන, අතීත, අනාගත යන කාල තුනෙන්ම ලියාගෙන තියාගන්න ඕනේ. මොකද හේතුව අපි ක්‍රියාපද 100 දීලා අවසන් වුණාට පස්සේ වාක්‍ය නිර්මාණය ආරම්භ කරනවා. එතකොට ඔයාට ඉංග්‍රීසි භාෂාව හොඳින් තේරුම්ගෙන ඉගෙන ගන්න පුළුවන්කම ලැබෙන්නේ, ඒ වගේම මතක තියාගෙන භාවිතා කිරීමේ හැකියාව ලැබෙන්නේ කටපාඩම් කරගෙන තිබුණොත් විතරයි. choose තෝරනවා, chose තේරුවා, will choose තෝරාවි, තෝරන්නම්. අපි තෝරනකොට තවත් පදයක් පාවිච්චි කරනවා. මේවා වාක්‍ය නිර්මාණයේදී වෙනස්කම් හඳුනා ගමු. දැනට මේක පාඩම් කරගන්න. select තෝරනවා, selected තේරුවා, will select තෝරාවි, තෝරන්නම්. pick up කතාවේදී මේක කියවෙන්නේ pick up කියලා. ඇහිඳිනවා. දැනට එක තේරුමක් විතරක් ලියාගමු. pick up ඇහිඳිනවා. picked up ඇහිඳා. will pick up ඇහිඳීවි, ඇහිඳින්නම්. look for කියලා අදින්න එපා. look for බලාපොරොත්තු වෙනවා, සොයනවා. අන්නේ අර්ථය සඳහා අපි පාවිච්චි කරනවා look for. looked for අතීත කාලයේදී මේක උච්චාරණය කරන්නේ looked for බලාපොරොත්තු වුණා, සෙව්වා. will look for බලාපොරොත්තු වේවි, සොයාවි. pile up කියලා කතාවේදී කියවෙනවා. ගොඩ ගහනවා. දැන් හිතන්නකෝ පුටු වගේ දෙයක් එක පිට එක ගොඩ ගහනවා. pile up piled up ගොඩ ගැහුවා. will pile up ගොඩ ගසාවි, ගොඩ ගහන්නම්. hop පැන යනවා. ගෙම්බෙක් වගේ සතෙක් පැන යනවා. hopped පැන ගියා. will hop පැන යාවි. අපි hop කියන වචනේට ඊ අකුරක් එකතු කරපුවාම ඒක උච්චාරණය කරන්නේ hope කියලා. hope බලාපොරොත්තු වෙනවා. hoped බලාපොරොත්තු වුණා. will hope බලාපොරොත්තු වේවි. hop සහ hope කියන්නේ එතකොට වචන දෙකක් කියලා ඔයා දන්නවා. pack අසුරනවා, packed ඇසුරුවා. will pack අසුරාවි, අසුරන්නම්. tie ගැට ගහනවා. කරපටියට කියන්නේ tie. අපි කියන්නේ tie එක කියලා. tie ගැට ගහනවා. tied ගැට ගැහුවා. will tie ගැට ගසාවි, ගැට ගසන්නම්. එහෙනම් මේකේ විරුද්ධ පදයේ දැන ගැනීමත් ඊටාම වැදගත්. untie ගහලා තියෙන ගැටයා ලිහනවට කියන්නේ අපි untied ලිහුවා. will untie ලිහාවි, ලිහන්නම්. එහෙනම් සුපුරුදු විදියටම මේ සියල්ල හොඳින් කටපාඩම් කරගෙන ඊළඟ ක්‍රියාපද 10 බලාපොරොත්තුෙන් ඉන්න. තාමත් ඔයා මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා.